මගේ වැඩ රාජකාරි ගොඩක් තියද්දි ඔයාලා වෙනුවෙන් වීඩියෝ එකක් අරන් එන්න ඕනේ කියලා හිතුවා හැමදාමත් ගේන නිසා. ඉතින් මට ගොඩාක් වැඩ තියෙනවා. ඉතින් මම එහෙනම් දැන් මගේ රාජකාරි වැඩවලටත් යන්න හෙට තියෙනවා. ඒ ඒ තියලා තමයි මේ සින්දුව කියන්න ආවේ ඔයාලා හින්දා. ඒ කියන්නේ මගේ යාළුවෝ බලන් ඉන්න ඕනේ මම සින්දු කියලා එනකන්. ඒ නිසා. එහෙමනම් අහන්නකෝ. ලාදලු බෝපත් සෙමින් සැලෙන සේ යසෝදරා දේවී වාවනු බැරි තැන රහසේ ඇඬුවා පෙර සංසාරේ ඇසුර මතක් වේ ලාදලු බෝපත් සෙමින් සැලෙන සේ. චූටි කොටස් තමයි කියන්න ඕනේ, නැත්තම් වීඩියෝ එක හැමදාම බ්ලොක් වෙනවා..